ආයිබෝවන් ඔයා මේක තුලා ඉන්නේ එස්සටෙක් බඩ් YouTube channel එකෙන් ගෙන තවත් අලුත් වීඩියෝ එකක්. ඉතින් අද මේ වීඩියෝෙන් ඔයාලට මම අරගෙන ආවේ ඔයාලගේ ෆෝන් එකෙන් එකම WhatsApp account දෙකක් හදාගන්නේ කොහොමද කියලා. ඉතින් අද මම මේ ගෙනාපු ක්‍රමේ ඔයාලට WhatsApp නෙවෙයි වෙන ඕනම application එකක් වුණත් මේ විදිහට හදාගන්න පුළුවන්. අපි උදාහරණයක් විදිහට Free Fire PUBG මේ විදිහට ඕනම ඇප්ලිකේෂන් එකක් ඔයාට ඩබල් විදිහට ඔයාගේ එකම ෆෝන් එකේ පාවිච්චි කිරීමේ හැකියාව ලැබිලා තියෙනවා මම අද මේ ගේන ට්‍රික් එකෙන්. ඉතින් මේ වගේ වීඩියෝස් බලන්න අනිවාර්යයෙන්ම අපේ YouTube channel එක දැන් subscribe කරන්න. ඒ වගේම හැබැයි තියෙන all bell එක ගැන press කරන්න අමතක කරන්න එපා. එහෙම වුණොත් තමයි අපි දාන හැම වීඩියෝම වලකට notification එකක් කරා ගෙන්න ගැනීමේ හැකියාව ලැබිලා තියෙන්නේ. අපි එන වැඩ ගත නැතුව යමු අද වීඩියෝ එකට. ඉතින් ඔයා මේ දේ කරන්න නම් ඔයා මුලින්ම ඔයාගේ ෆෝන් එකේ Play Store application එක open කරගන්න ඕනේ. ඉතින් Play Store application එක open කරගත්තාන් පස්සේ ඔයා මගේ ෆෝන් එක install කරලා තියෙන application එක ඔයාගේ ෆෝන් එකකට install කරගන්න ඕනේ. ඉතින් මේ application එකේ නම තමයි Multiplayer Accounts Dual Accounts and Parallel Space කියලා. ඉතින් මේ application එක මගේ ෆෝන් එකට install කරන් තියෙන හින්දා මෙන්න මෙතන පෙන්නන්නේ open කියලා. හරි. මම දැන් මගේ මේ ඇප්ලිකේෂන් එක ඕපන් කරගන්නම්. ඉතින් මම මේ දැන් ඉන්ස්ටෝල් කරගත්ත ඇප්ලිකේෂන් එක ඕපන් කරගත්තාන් පස්සේ ඔයාලා බලා ගන්න පුළුවන් වෙනවා මේ ඇප්ලිකේෂන් එකේ හෝම් එක මේ විදිහට තමයි තියෙන්නේ. ඉතින් ඔයාගේ මේ ඇප්ලිකේෂන් එකේ ලොග්ඉන් පළවෙනි වතාවට නම් ඔයාලට මේකෙන් පර්මිෂන් ඉල්ලනවා. ඉතින් ඔයා බය නැතුව එලෝ දෙන්න. ඉතින් මේ විදිහට එලෝ දීලා ඔක්කොම මේ ඇප්ලිකේෂන් එක සෙටප් කරගත්තාන් පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් වෙනවා ඔයාගේ දකුණු අත පැත්තේ යටින් තියෙනවා ධන ලකුණක්. ඉතින් මම දැන් එන්න ඒ ධන ලකුණු උඩ මේ විදිහට එකපාරට ටච් කරන්නම්. ඉතින් ඒ විදිහට එකපාරට ටච් කරගත්තාන් පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් වෙනවා මගේ ෆෝන් එකේ තියෙන මම දැනට ඉන්ස්ටෝල් කරලා තියෙන ඇප් ඔක්කොම මෙතන පෙන්නනවා. ඉතින් මම දැන් කියලා දෙන්නම් කොහොමද ඔයා මෙතනින් ඩබල් account හදාගන්නේ කියලා. ඉතින් මම දැනට මගේ ෆෝන් එකේ WhatsApp ඉන්ස්ටෝල් කරලා තියෙනවා, Facebook මේ විදිහට ඔක්කොම මෙතන තියෙනවා. මම ඉන්ස්ටෝල් කරලා තියෙන. ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන් මම දැන් මගේ උඩින්ම තියෙන WhatsApp. ඉතින් මම මේ විදිහට WhatsApp application එක උඩ මේ විදිහට එකපාරට ටච් කරන්නම්. ඉතින් ටච් කරගත්තාන් පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් වෙනවා මේ විදිහට adding now please hold කියලා තියෙනවා. ඉතින් මෙතනින් වෙන්නේ ඔයාගේ ෆෝන් එකට තවත් WhatsApp application එකක් ඉන්ස්ටෝල් වෙන එක. ඒ කියන්නේ ඔයාට පුළුවන් වෙනවා එකම ෆෝන් එකකින් WhatsApp application දෙකක් use කරන්න. ඉතින් මේක යූස් කරනවා කියලා කියන්නේ ඔයා දැන් මේ විදිහට WhatsApp මේ ඇප්ලිකේෂන් එකෙන් අයින් වුණාන් පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් වෙනවා මෙතෙන්ට ගියාන් පස්සේ WhatsApp ඇප්ලිකේෂන් එක මෙතන වෙනම තියෙනවා. ඉතින් දැන් ඔයා හිතන්නේ නැති කොහොමද එහෙනම් අනිත් WhatsApp ඇප්ලිකේෂන් එකට යන්නේ කියලා. ඉතින් ඔයාලට ඒකට කරන්න තියෙන්නේ ඔයා ආයෙත් අර මුලින්ම තියෙන ඇප් එකට යන්න ඕනේ. මෙන්න මේ Multiplayer Accounts කියන ඇප් එකට. ඉතින් ඒ ඇප් එකට ගියාන් පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් අර මෙතන අපි මුලින් ඉන්ස්ටෝල් කරපු WhatsApp එක මෙතන ඉන්ස්ටෝල් වෙලා තියෙන. ඉතින් ඔයාලට තියෙන ඒක උඩ මේ විදිහට එකපාරට ටච් කරලා සුපුරුදු විදිහට ඔයාට අලුතෙන් account එකක් හරි තියෙන account එකක් හරි මෙතනින් log වෙන්න. ඉතින් මේ ඔක්කොම කරගත්තාන් පස්සේ ඔයාලට පුළුවන් වෙනවා ඔයාගේ phone එකේ double WhatsApp use කරන්න. ඉතින් මං හිතනවා අද මම මේ නා වීඩියෝ එක ඔයාලට ගොඩක් වැදගත් වෙන්නේ නැති කියලා මේ දවස්වල මොකද online classroom කරනවා. ඉතින් මෙන්න මේ හේතුත් එක්ක ගොඩක් අයට මේ දේ වැදගත් වෙන්නේ නැති කියලා මං හිතනවා. අනිවාර්යයෙන්ම මේ වගේ වීඩියෝස් බලන්න. එස්සටෙක් බඩ YouTube channel එක subscribe කරලා එහා පැත්තේ තියෙන all bell එක press කරන්න අමතක කරන්න එපා. ඒ වගේම තමයි ඔයාගේ දැනෙන අදහසත් පල්ලෙක comment section එකෙන් comment කරන්න, වීඩියෝ එක like කරන්න, නොදන්න යාළුවන්ට දැනගන්න වීඩියෝ එකේ link එක share කරන්න. තවත් අලුත් වීඩියෝ හැම එකක් හැමෝටම සුබ දවසක්.